ආයුබෝවන්. අද අපි ඇවිල්ලා තියෙන්නේ දීකුණාවල ප්‍රදේශයේ අලස්පත්ත ප්‍රදේශයේ තියෙන්නේ සෙන්ට් ජෝසප් වැඩිහිටි නිවස තමයි තියෙන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ මේ සිංහල, මුස්ලිම්, බර්ගර්, ක්‍රිස්තියානි සියලු ජාතිකයන් ගොඩක් සතුටින් මේ වැඩිහිටි නිවසවලින් අද සතුටින් ඉන්නවා. ඒ පියාවරුන්ලා තමයි මෙතන ඉන්නේ. එයාලාව සතුටු කරනවා කියන්නේ ජීවිතේ වැදගත්. එයාලා නිසා තමයි අද මේ ලෝකෙට අපි ආවේ. ඒ නිසා අනිවාර්යෙන් අපේ මව්වරුන් පියාවරුන් අනිවාර්යෙන් අපි සලකන්න ඕනේ. එයාලාව සතුටු කරන්න තමයි අද අපේ YouTube channel වල Voice of God channel එකේ අපි තිරිකුණාමල පොලිසියේ තියෙන්නේ සෙන්ට් ජෝසප් වැඩිහිටි නිවාසයට දැන් අපි ඇවිත් තියෙනවා. වශයෙන්ම කියන්න ඕනේ අපි අද මේ වැඩිහිටි නිවසට ඇවිත් තියෙන වෙලාවේ අපේ මේ පියාවරුනුත් එක්ක කැරම් බෝඩ් සෙල්ලම් කරන්න අපි වාඩි වුණා, එයාලා සතුටු වුණා. ඒ නිසා මමත් එයාලත් එක්ක සතුටු වෙන්න, එයාලත් එක්ක ගේම් එකක් ගන්න තමයි මේ අවස්ථාවේ එකතු වෙලා ඉන්නේ. එයාලගේ සතුට අපිට වටිනවා. ඒව ලබා දෙන්න තමයි අද අපි උදෑසනම සෙන්ට් ජෝසප් වැඩිහිටි නිවාසයට අපි ඇවිත් තියෙන්නේ.